Audio Jungle. Audio Jungle. ආයුබෝවන් යාළුවෝ සියලු දෙනාටම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ගොඩක් දවසකින් වීඩියෝ එකක් අරන් ආවා. මේක අරන් ආවේ මැලේසියාවේ ජොබ් එකක් හොයන ඔයාලා වෙනුවෙන් තමයි අරන් ආවේ. ඉතින් මේ මැලේසියාවේ රැකියාව වගේක් තියෙනවා. හොටෙල් තියෙනවා. රෙස්ටුරන්ට් තියෙනවා. ඊට අමතරව ෆැක්ටරි වේකන්සි තියෙනවා. ලේබර් ජොබ් තියෙනවා. ටයිල් බාස් ජොබ් තියෙනවා. ඉතින් මැලේසියාවට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාලට තමයි මේ වේකන්සි ටික අරන් ආවේ. සමහරු කියනවා මැලේසියාවට යන්න එපා අතරමං එනවා. එතකොට මැලේසියාවේ ජොබ් නෑ වගේ ගොඩක් කතන්දර ඉතින් කියනවා සමහර කට්ටිය. හැබැයි එහෙම කරන්නේ නෑ. ඔයාලට අනිවාර්යෙන් මේ ජොබ් එක දෙනවා. ඊට අමතරව ඔයාලා දාන කම්පැනියෙන් අනිවාර්යෙන් වීසා ගන්න කම්පැනි වලට තමයි දාන්නේ. ජොබ් එකේ විස්තර එහෙම තමයි. ඉතින් කියන්න ඕනේ මුලින්ම ඔයාලා ගෙන්නන්නේ විසිට් වීසා එකෙන්. ඒ විසිට් වීසා එකෙන් ගෙන්නලා ඊට පස්සේ ඔයාලව කම්පැනියට දැම්මට පස්සේ කම්පැනියෙන් ඔයාලව රෙජිස්ට්‍රේෂන් එකට දාලා අනිවාර්යෙන් ඔයාලව වීසා ගන්න කම්පැනි එකකට තමයි දාන්නේ. හොටෙල් එකකට දැම්මොත් අනිවාර්යෙන් වීසා ගන්න හොටෙල් එකකට තමයි දාලා දෙන්නේ. ඉතින් ඊට අමතරව තමයි දැන් ජොබ් එක මාරු කරන්න පුළුවන්ද? ඒ ප්‍රශ්නේ ගොඩක් අයට තියෙනවනේ. ඇත්තටම මෙහෙමයි. ජොබ් එක මාරු කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලා මේ ඒජන්ට්ගෙන් ආවොත් එහෙම අනිවාර්යෙන් එයාලවාට ගෙන්නන මුදලට ඔයාලට ජොබ් දෙකක් දෙනවා. ඒ කියන්නේ පළවෙනි ජොබ් එක ඔයාලට හරියන්නේ නැහැ වගේ මොකක් හරි ප්‍රශ්නයක් වගේ දැනෙනවා නම් ඔයාලට තව ජොබ් එකකට මාරු වෙන්න පුළුවන් එයාට කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ වේකන්සි වලට ඔයාලට ඉක්මනින්ම මැලේසියාවට එන්න පුළුවන්. මගේ නම්බර් එකක් මම දාන්නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඒ වගේම තමයි ජොබ්ස් ටිකත් මම දාන්නම්. ඔයාලට තාම මොනවා හරි වැඩි විස්තර දැනගන්න ඕන නම් මට කතා කරන්න මැසේජ් එකක් දාන්න මම ඔයාලට විස්තර දෙන්නම්. ඉතින් අනිවාර්යෙන් මේ ජොබ් වලට ඔයාලට ඉක්මනට එන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. හොටෙල් තියෙනවා, රෙස්ටුරන්ට්, ෆැක්ටරි, ලේබර්. ওই ජොබ් ටික තියෙනවා. ඊට අමතරව ඔයාලට ෆෝක්ලිෆ්ට් පුළුවන් නම් එතකොට ලෝඩර් බැකෝ, ලෝඩර් ඔය වගේ පුළුවන් නම් ඒවටත් ජොබ් වේකන්සි වගේක් තියෙනවා. ඉතින් තව මොනවා හරි ඔයාලට දැනගන්න ඕන නම් මට මැසේජ් එකක් දාන්න. මම මේ මැලේසියාවේ ජොබ් ගැන තව ඔයාලට විස්තර ටිකක් දෙන්නම්. ඊට අමතරව තව ගොඩක් දෙනෙක් අහලා තිබ්බා මේ මැලේසියාවේ ඉඳලා යුරෝප් කන්ට්‍රි වලට යන්න පුළුවන්ද කියලා. ඔව් ඇත්තටම මැලේසියාවේ ඉඳලා යුරෝප් කන්ට්‍රි එකට යන්න ලේසි. ඒ සම්බන්ධව මම සම්පූර්ණ විස්තරයක් වීඩියෝ එකක් ඊළඟ එකකින් දාන්නම්. කොහොමද මේ මැලේසියා රටේ ඉඳලා යුරෝප් කන්ට්‍රි එකට මාරු වෙන්නේ? කොහොමද වීසා එකක් ගන්නෙ? ඒ හැමදේම මම පැහැදිලි කරන්නම් තව වීඩියෝ එකකින්. ඉතින් මේ මැලේසියාවට එන්න එතකොට ගෙවීම් කරන්නේ කොහොමද? පේමන්ට් එක කරන්න ඕනේ. මුලින්ම යාට සල්ලි දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ වීසා එකට මුලින්ම සල්ලි දෙන්න ඕනේ. ඊට පස්සේ යා වීසා එක දෙනවා. ඊට පස්සේ වීසා එක ආවට පස්සේ ඔයාලා ෆ්ලයිට් ටිකට් එකට සල්ලි දෙන්න ඕනේ. ඊට පස්සේ ඉතුරු සල්ලි දෙන්න ඕනේ ඔයාලා මැලේසියාවේ රටට ඇවිල්ලා ජොබ් එක දැම්මට පස්සේ හැමදේම කරාට පස්සේ තමයි ඔයාලා යාට සල්ලි දෙන්න ඕනේ. ඉතින් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම විස්තරය හරියට පැහැදිලිව දාන්නම්. ඔයාලට තව වැඩි විස්තර දැනගන්න ඕන නම් මට මැසේජ් එකක් දාන්න. මම ඔයාලට විස්තර ටික දෙන්නම්.